ටවුන් එකේ විෂංකයාකට ගියා නම් ඉවරයිනේ. විෂංකයා විශ්වාසනීය දැක්ම. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් අභියාචන අධිකරණයේ සභාපති විනිසුරු දුහරේ සඳහා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවට දෙවරක්ම සිදු කළ නිර්දේශය කථානායක කරු ජයසූරිය මහතාගේ සභාපතිත්වයෙන් යුත් ව්‍යවස්ථා සභාව විසින් දෙවරක්ම ප්‍රතික්ෂේප කර ඇති බවට අද ජාතික පුවත්පත් රැසක් අනාවරණ කර තිබුණා. මේ අතර ඒ පිළිබඳව අද දිනේදී පාර්ලිමේන්තුවේදීද අවධානය යොමු වුණා. ආණ්ඩුක්‍රම වෙත් සභාවේ සියලුම සාමාජිකයන් සහ සභාපතිරයා ලෙස මා විසින් මෙතෙක් ගත් සෑම තීරණයක්ම නීත්‍යානුකූල විනිවිද මෙන්ම ස්වාධීන හා පක්ෂපාතිව ගත් තීරණ බවට ආදානය කරමි. මතභේද ලක්ව ඇති ඇතැම් තනතුරු සඳහා තැනැත්තම්පත් කිරීමට අධිකාරු ජනාධිපති අපේට වෙන ලද නාම යෝජනා සලකා බැලීමේදීද සභාවේ සියලුම සාධකයන් කැමැත්ත මත එම තීරණ ලබා දී ඇති බවද දන්වමි. අධිකාරු ජනාධිපතිතුමා විසින් නිර්දේශ කොට ඉදිරිපත් කර ඒවා දිගින් දිගටම ප්‍රතික්ෂේප කිරීමේ පිළිවෙතක් අනුගමනය කරන්න පටන්ගෙන තිබෙනවා. දැන් අභියාචනාධිකරණයේ සභාපති ධූරය. ඉතින් ඔබතුමා ප්‍රධාන ව්‍යවස්ථාදායක සභාවේ හැසිරෙනවා නම් ජ්‍යෙෂ්ඨත්වයට සලකන්නේ, සුදුසුකමට සලකන්නේ, හැකියාවට සලකන්නේ, දේශපාලන හිතවත්කම මතමයි අපි කටයුතු කරන්න කියලා හරි බරපතල අර්බුදයක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පත් වෙන්නේ. මේ තරහ තියෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයේ දිසැම්බර් මාසේ දුන්නේ තීරණ ගැන. මෙතන කෑ ගහනවා. රටේ මෙතන ප්‍රශ්නයක් නැහැ. මෙතෙන්ට එලා කෑ ගහලා මාධ්‍යයට කියනවා මේක දාන්න. දැන් පටන් ගන්න නඩුකාරුන්ට බයින්න. ඒ අයගේ ආගම ගැන කතා කරන්න ඕකට ඉඩ දෙන්න බෑ. මේ මෙසේම තෝරාපත් කිරීමේදී දේශපාලන මන්ත්‍රීවරුන්ට වඩා අපි සිවිල් සමාජයේ කුන්දෙනෙක් කියලා පිළිගත් වැදගත් පුද්ගලයෝ. ඒ අය තමයි මූලික ඉල්ලුම්පත් බලලා අපිට ඉදිරිපත් කරන්නේ. ඒ අය ඒ තරමට මේක අපක්ෂපාතියි. සමහර අවස්ථා තිබුණා අධිකාරු ජනාධිපති නවන් අපි පිළිගත්තේ නැති අවස්ථාවල. හේතුව පහදා දෙනවා අධිකාරු ජනාධිපතිතුමා ඒක පිළිගත්තා. අපි කියපු තීරණේ හරි කියලා. ශ්‍රේෂ්ඨාධිකරණයේ හිටපු ජ්‍යෙෂ්ඨතම විනිශ්චකාරතුමිය ඊවා වනසුන්දර මහත්මිය අග්‍ර විනිශ්චකාර තනතුරට ජනාධිපතිතුමා නිර්දේශ කළා මේ ව්‍යවස්ථාදායක සභාවට එවනවා. එබල නැහැ. ආවේ නැහැ නේ. ඉතින් ඔයයි අසාධාරණ යෝජනා කරන්නේ. ඒ නම එව්වේ නැත්තේ ඇයි? ඒක මම දන්නේ නැති. අපි ඒක දන්නේ නැහැ. ඒ නම එව්වේ නැත්තේ. ජේමානිය. ඒ නම එව්වේ අග්‍රාමාත්‍යතුමාගේ කණ්ඩායම කිව්වා ඒ නම එවන්න එපා ප්‍රතික්ෂේප කරන්න. අසාධාරණ යෝජනා කරන්නේ. අපිට ලැබෙන පාර්ලිමේන්තු සැසිවාරයේ දෙන්න දවස් දෙකක විවාදයක්. ඒ විවාදෙදී අපි මොන පදනමින්ද ඔය පත්කිරීම දීලා තියෙන්නේ? මොන ආගමික කරුණුද සලකා බලලා තියෙන්නේ කියන එක අනාවරණය කරන්නම් ඒ පුද්ගලයන්ගේ නම් සියලු දේවල් එක්ක. මං කාගේවත් නම් යෝජනා කරන්නවත් ගියේ නැහැ. අග්‍ර විනිශ්චකාර පත්වීම ගැන ඔබතුමා දැන් හොඳට කිව්වේ. මේ රටේ ශ්‍රේෂ්ඨාධිකරණය මේ කියන විදිහට ස්වාධීන නැත්තම් ඇයි එතුමාගේ නායක ඒ පක්ෂේ නායක මහා ආචාර්ය GLP රිස් මහත්මයා දැන් කියන්නේ මං ශ්‍රේෂ්ඨාධිකරණයට ගිහින් පළාත් සභා සඳ ලබා ගන්නවා කියලා. නොදැන නිකම් පත්තර දෙන්න ගන්න හැම එකකටම දැන වෙන්න. ඔය කාලේ ඉවරයි. අපි දැක්කන ඔබතුමා මිරිස් කුඩු ගහන්න ආව හැටි මේ මිරිස් කුඩු ගහලා ඇවිල්ලා මෙතන කතා නෑ. මේ අදීපාණි විජේසුන්දර මැතිණිය වැඩ බලන අභ්‍යාචන අධිකරණය කරනේ සභාපතිතුමිය හැටියට පත් කළා දින 14කට. දැන් ඒ දින 14 බදාදා රැයෙන් අවසන් වුණා. ඒ අවසන් වුණාම තවම අභ්‍යාචන අධිකරණයට සභාපතිවරයෙක් පත් කරලා නැහැ. ඒතකොට අභ්‍යාචන අධිකරණය කොහොමද වැඩ කරන්නේ සභාපතිවරයෙක් නැතුව ලොකු අවුලක්. ඒතකොට දැන් දෙපාරක් ජනාධිපතිවරයා මේ නම එව්වට ව්‍යවස්ථා සභාව සාකච්ඡා කරලා අර අගවිනිසුරුතුමාගේ නිර්දේශයත් එක්ක ආපහු තීරණයක් ගත්තා ජනාධිපතිවරයාත් එක්ක ඔබතුමා මේ පිළිබඳ තවදුරට සාකච්ඡා කළ යුතුයි කියලා. ඒතකොට මේ දවස් 14 ඉක්මවා ගියාට පස්සේ මොකද්ද අපිට කරන්න පුළුවන් කියන එක 19 වෙනි සංශෝධනයේ නැහැ. එතන ප්‍රශ්නයක් තියෙනවා. එතන හිඩසක් තියෙනවා. ඒක සංශෝධනය විය යුතුයි. මේ අතර නොපමාව පළාත් සභා බැතිවරණයේ පවත්වන ලෙස ඉල්ලමින් එක්සත් ජනතා නිදහස් සංධාන මන්ත්‍රීවරුන් විසින් කල්තබීමේ විවාදයක් පවත්වනු ලැබුවා. නැගෙනහිර උතුරුමැද සහ සබරගමුව මැතිවරණ නොපවත්වා සභාවන් අක්‍රිය වී දැනට වසර එකහමාරකි. උතුර වයඹ සහ මධ්‍යම පළාත් සභාවන් අකර්මණ්‍ය වී දැනට මාස 3ක් ඉක්මවා ඇත. බස්නාහිර හා දකුණු පළාත් සභාවන් විසිර යෑමට නියමිතව ඇත්තේ අප්‍රේල් 10 වෙනි දින සහ අප්‍රේල් 21 වෙනි දිනදීය. සියලුම දේශපාලන පක්ෂ කඩිනමින් පළාත් සභා මැතිවරණයේ පැවැත්වීම සඳහා එකඟතාවය ප්‍රකාශ කර ඇති බැවින්ද ඉකුත් වසර නොවැම්බරේදී සමානුපාතික ක්‍රමය යටතේ පළාත් සභා මැතිවරණ පැවැත්වීම සඳහා කැබිනට් මණ්ඩලය සිය අනුමැතිය ලබා දී ඇති හේයින්ද නොපමාව පළාත් සභා මැතිවරණ පැවැත්වීම සඳහා කටයුතු කරන්නයි මෙම සභාව දැඩිව අවධාරණය කර සිටි. පළාත් සභාව ගැන යෝජනා ගෙන ආපු මන්ත්‍රීතුමා මේ පාර්ලිමේන්තුවේ දැන් ඝනපූර්ණයේ තියෙනවද මේ කතා කරන්නේ? කැක්කුමක් තියෙනවා නම් ජනතාව වෙනුවෙන් පළාත් සභාව දෙන්න ඕන නම් අඩු ගානේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ටික ඉන්න ඕන. මේකේ ඝනපූර්ණයේ මේ වෙලාවේ නැහැ. මේක කතාව ඉස්සරහට ගෙනියන්න බෑ. කිසිදු කැබිනට් ඇමතිරෙක් මේ වෙලාවේ සභාවේ නැහැ. රාජ්‍ය අමාත්‍යරයට මම මේ විවාදයේ දිගටම හිටියා. ඔබතුමාලා දැනගන්න යෝජනාවට ඉතින් කට්ටි තියාගන්න. යෝජනාවට තුම්පාරක් විරුද්ධව මෙතුමල්ලා කියනෝ නම් ඝනපූර්ණ ප්‍රශ්නයක්. චන්දෙට කොච්චර බයද? එක්සත් ජාතික පක්ෂය කියන්නේ රටේ ජනමතය නැති පක්ෂයක්. ඒක තමයි මේ යෝජනාව ගැන මෙච්චර බය වෙන්නේ. පුළුවන් නම් එන්න මැතිවරණයකට. ඕනෑම මැතිවරණයකට එන්න.
එම විවාදය පැවැත්වෙන අතරතුරදී අවස්ථා තුනකදී පාර්ලිමේන්තු සභාගර්භය තුළ ගණපූර්ණේ නොමැතිවීම හේතුවෙන් සීනුව නාද කිරීමටද සිදු වුණා. අනතුරුව පාර්ලිමේන්තුව පෙබරවාරි මස 5 වනදා දක්වා කල් තැබුවා.